හොඳයි ඔන්න අදත් මම ආවා රාජගිරියට එනකොට අපිට මතක් වෙන රාජගිරිය විශාලතම ගොඩනැගිල්ල ජනජය සිටි shopping complex එක. ඉතින් ජනජය සිටි shopping complex එකට ගොඩ වුණාම අපිට මතක් වෙන තැන තමයි 5th floor එක. 5th floor එකේ විශේෂිතම ස්ථානය 503 shop එක Gadget City එක. ඉතින් Gadget City කියලා කියන්නේ ලංකාවේ ඕනම කෙනෙකුට තමන්ට ඕනම වර්ගයේ gadget එකක් හොයාගන්න ඕන නම් යන්න ඕන එකම තැන. ඉතින් පුරුදු විදිහට මමත් gadget වලට ආසයි, gadget වලට ආදරය කරනවා. ඉතින් ඒ නිසා ඔන්න ආවා Gadget City එකට. ඇවිල්ලා ටිකක් බැලුවා. බලනකොට හිත ගිය හොඳම gadget කීපයක් හම්බුණා. ඒ අතරින් ඉස්සෙල්ලාම මම ඔබට හඳුන්වලා දෙන්න යන්නේ මෙන්න මේ බල්බ් කීපය. දැන් බල්බ් එකක් කිව්වහම ඔයගොල්ලන්ට හිතෙනවා ඇති මේ මොකද්ද අමුතුවෙන් කතා කරන්න දේවල් තිබෙනවද කියලා. ඔව් Gadget City එකේ තියෙන බල්බ් ටිකක් විශේෂයි. මේ විශේෂ බල්බ් කීපය අතරින් මම ගන්නවා මෙන්න මේ ඉමර්ජන්සි බල්බ් එක. ඔයගොල්ලන්ට මතක ඇති අපි එක වතාවකුත් මේ ඉමර්ජන්සි බල්බ් පිළිබඳව කතා කරා. මේ ඉමර්ජන්සි බල්බ් එක තිබෙන විශේෂත්වය තමයි වොට් 9 බල්බ් එකක්. වොට් 9 බල්බ් එකක් කියලා කිව්වහම මේක සාමාන්‍ය සූත්‍රිකා බල්බ් එකකට තිබෙන වොට් 80කට සමානයි. කියන්නේ සෑහෙන එළියක් අපිට ලබා දෙනවා. දැන් හදිසියේ විදුලි විසන්ධිවීමක් වගේ වුණොත් අපිට ගොඩක් ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. ඉතින් ගෙදර ඉන්න කට්ටිය එක්ක විවිධ ප්‍රශ්න ඇති වෙන්නට පුළුවන්. ඉතින් ඒ නිසා ඒ වගේ ප්‍රශ්න වලින් අපිට බේරෙන්න මෙන්න මේ වගේ LED බල්බ් එකක් පාවිච්චි කරනවා නම් ඔබට වඩාත්ම පහසුයි, ජීවිතේ වඩාත්ම ලේසි වෙනවා කියන එක මතක් කරනවා. ඒ වගේම මේ LED බල්බ් එකේ තිබෙන විශේෂත්වය තමයි සාමාන්‍ය CFL බල්බ් එකකට වඩා වැයවන විදුලි ප්‍රමාණය ඉතාම අඩුයි. ඒ නිසාම ගෙදර කරන්ට් බිලටත් සෑහෙන සහනයක් ලබා ගන්නට පුළුවන්. හොඳයි. අපි මේකේ තිබෙන තව විශේෂත්වයන් කීපයක්ම තමයි මේ LED බල්බ් එක නිෂ්පාදනය කරලා තියෙන ලෝ සුපතල Samsung සමාගමේ. ඒ නිසා තමයි මේ Samsung සමාගමෙන් අපට හඳුන්වලා දීලා තිබෙන්නේ Wellmax කියන බ්‍රෑන්ඩ් එකෙන් Gadget City එකට ආවොත් මේ Wellmax කියන බ්‍රෑන්ඩ් එකේ තිබෙන මේ LED බල්බ් එක ඔයාලට අරගෙන ගෙදර ගිහිල්ලා එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. දැන් මේක අපිට වෙනම හදිස්සියට පාවිච්චි කරන්න පුළුවන් වගේම මේ බල්බ් එකේ ආයු කාලය ගත්තාමත් ඊටාම දීර්ඝ ආයු කාලයක් තිබෙනවා. ඒකට හොඳම නිදර්ශනයේ උදාහරණය තමයි Gadget City එකෙන් මිලදී ගන්න මේ බල්බ් එකට ඔයාලට අවුරුදු 2ක වොරන්ටි එකක් අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඒ වගේම දැන් රාජගිරියට එන්න එහෙම හැකියාවක් නැත්නම් ඔබට පුළුවන් මේ තිරේ දිස්වන දුරකථන අංකයට කතා කරන්න. කතා කරාට පස්සේ ඔයාලා ගෙදරටම මේ බල්බ් එක ඩිලිවර් කරනවා කියන එකත් මතක තියාගන්නට ඕන. ඒ විතරක් නෙමෙයි රාජගිරියට ආවොත් ජනජය සිටි shopping complex එකට නමතක කරන්න එපා. ඒ විතරක් නෙමෙයි shopping complex එකට ආවොත් 503 shop එක 5th floor එකේ තියෙන 503 shop එකේ තියෙන Gadget City එකට ගොඩ වෙන්න අමතක කරන්නට එපා. ඕගොල්ලන්ට මේ Gadget City එකට ඇවිල්ලා ඔයාලා සමහර විට දැකලා නැති සමහර විට හිතලා තියෙන අමුතු gadget experience කරන්නට එන්නට පුළුවන්. හැබැයි තනියම එන්න එපා. ඕගොල්ලන්ගේ යාළුවොත් එක්කලා එන්න. එතකොට ගොඩක් selection වලට යන්න පුළුවන්. ඒ selection හරහා ඕගොල්ලන්ට එදිනෙදා ජීවිතේ අවශ්‍ය වෙන ඕනම gadget එකක් මිලදී ගන්නට හැකියාව තිබෙනවා. හරි. දැන් අපි ඉස්සෙල්ලා පාවිච්චි කරපු LED emergency bulb එකට පස්සේ අපි හිතුවා තවත් බල්බ් එකක් ගැන ඔයත් එක්ක කතා කරන්න. මෙන්න මේ බල්බ් එක. මේකත් Samsung සමාගමේම නිෂ්පාදනය කරලා තියෙන Wellmax බ්‍රෑන්ඩ් එක යටතේ තමයි ඔබට හඳුන්වා දීම සිදු කරන්නේ. මේ බල්බ් එකත් මිලදී ගන්න පුළුවන් එකම තැන රාජගිරිය ජනජය සිටි shopping complex එකේ Gadget City එකේ. මේ බල්බ් එකේ තියෙන විශේෂත්වය තමයි මේක dimming light එකක්. මේකේ පියවරවල් 3කට ඔබට ඔබ ඉන්න කාමරේ නැත්නම් ඔබ ඉන්න විශේෂයෙන්ම මේක කාමර වලට තමයි වැදගත් වෙන්නේ. ඔබ ඉන්න කාමරේ පියවර 3කට ආලෝක තීව්‍රතාවයන් ලබා ගන්නට පුළුවන්. ඉතින් මේ බල්බ් එක ගොඩක් වටිනවා. සමහර වෙලාවට පාඩම් කරන වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම නිදා ගන්න වෙලාවට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට සාමාන්‍යයෙන් මියුසික් එකක් අහන වෙලාවට අපිට ෆීලිං එක වෙනස් කරගන්න පුළුවන් විදිහ ආලෝක රටාවක් මේ බල්බ් එකෙන් ලබා දෙනවා. ඊළඟ බල්බ් එක තමයි Wellmax බ්‍රෑන්ඩ් එකේම එන segmented color series එකක් තියෙන බල්බ් එක. මේ බල්බ් එකේ තියෙන විශේෂත්වය තමයි අපිට ආකාර 3ක ආලෝක ධාරාවන් ලබා ගන්න පුළුවන්. මේ බල්බ් එකේම නම් කරලා තියෙන විදිහට warm white, neutral white, ඒ වගේම cool white කියන ආලෝක පියවරවල් අපිට ලබා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේකත් අපිට එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් හොඳ බල්බ් එකක්. සාමාන්‍යයෙන් අපිට අපේ ෆීලිං එක අනුව මේ බල්බ් එකේ අපේ කාමරයට ලැබෙන ආලෝකය
තීරණය කරගන්න පුළුවන්. මං හිතන්නේ මේ වගේ එක්ස්පීරියන්ස් එකක් අරගන්න පුළුවන් බල්බ් අපිට මිලදී ගන්න පුළුවන් එකම තැන රාජගිරිය ජනජය සිටි shopping complex එකේ Gadget City එකෙන් විතරයි. ඊළඟ බල්බ් එක තමයි වොට් 9ක් වෙන මෙන්න මේ සෙන්සර් බල්බ් එක. මේ සෙන්සර් බල්බ් එකේ විශේෂත්වය තමයි සාමාන්‍ය මීටර් 5ක දුරක් තියෙනකොට මේ බල්බ් එක පත් වෙනවා. ඒ වගේම එතනින් එහාට යනකොට බල්බ් එක ඔෆ් වෙනවා. ඉතින් මේ වගේ බල්බ් එකක් අපිට වැදගත් වෙනවා සාමාන්‍යයෙන් අපේ වාහනේ පාක් කරලා තියෙන ගරාජ් එකට, ඒ වගේම අපේ බාත්රූම් එකට, ඒ වගේම මිදුලට, මේ ඕනම තැනකට මේ බල්බ් එක වඩාත්ම ගැලපෙන බල්බ් එකක්. ඒ කියන්නේ සාමාන්‍ය සූත්‍රිකා බල්බ් එක වොට් 75ක ක්ෂමතාවයක් තියෙන බල්බ් එකක් විදිහටම තමයි මේ බල්බ් එක ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් රැට අපිට හිතේ සෝදිසියක් නැතුව නිදාගන්න හොඳ අවස්ථාවක්. මොකද අපේ වෙහිකල් එක නවත්තලා තියෙන තැනට මේ බල්බ් එක පත්තු කරගත්තොත් කවුරු හරි කෙනෙක් ලං වෙනවා නම් බල්බ් එක දැල්විලා අපිට අපව දැනුවත් කරනවා. ඒ නිසාම මේ බල්බ් එක මිලදී ගන්න කියලා ඕගොල්ලන්ට ආරාධනා කරනවා. මේ බල්බ් එකත් අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ ජනජය සිටි shopping complex එකේ Gadget City එකෙන් විතරයි. ඒ වගේම Gadget City එකෙන් මේක මිලදී ගත්තොත් ඔයාට 20%ක ඩිස්කවුන්ට් එකක් අනිවාර්යෙන්ම ලැබෙනවා කියන එකත් මතක් කර. හරි. දැන් මේ කියපු විශේෂිත බල්බ් වලට අමතරව අපිට සාමාන්‍ය බල්බ් විදිහටත් අපිට Wellmax brand එකේ බල්බ් කීපයක් තිබෙනවා මිලදී ගන්න පුළුවන්. වොට් 3, වොට් 12, වොට් 7, වොට් 15 කියන ක්ෂමතාවයන්ගෙන් යුතුවම. ඉතින් මේ බල්බ් වලටත් අපිට කියන්න තියෙන්නේ ජනජය සිටි shopping complex එකේ තියෙන Gadget City එකෙන් මිලදී ගත්තොත් අනිවාර්යයෙන්ම 20%ක ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නට පුළුවන් කියන එක. සුපුරුදු විදිහටම මතක් කරනවා අපේ Gadget City එකේ ඔබට ලැබෙන විශේෂිතම සේවාව. ඒ කියන්නේ සමහරක් විට ඔබට රාජගිරියට එන්න බැරි නම්, Gadget City එකට ගොඩ වෙන්නට බැරි නම් ඔන්න තිරේ දිස්සන දුරකථන අංකයට කතා කරලා ඔයාට පුළුවන් ඕඩර් එක ලබා දෙන්න. මෙයාලා ඔයාලා ගෙදරටම ගෙනත් දෙනවා කියන එකත් මතක් කරනවා. ඒ වගේම ගෙදරට ගෙනත් දුන්නට පස්සේ මේ ඕනම දෙයක් නිවසට ඩිලිවර් කරාට පස්සේ එවෙලේ මුදල් ගෙවීමේ හැකියාව ඔබට ලැබෙනවා. ඒ වගේම Gadget City එකට ආවොත් ඔබට හැකියාව තිබෙනවා විශේෂයෙන්ම ඔබේ කාඩ් පේමන්ට්ස් වලටත් හැකියාව තිබෙනවා shop එකේදී. ඒ නිසා මතක් කරනවා ඕනම ගැජට් එකක් මිලදී ගන්න නම් ලංකාවේ එකම තැන, ලංකාවේ සුපිරිම තැන රාජගිරිය Gadget City එක. ඒ නිසා දෙවරක් හිතන්නට එපා. ඔබට වගකීම ගැනත් අනිවාර්යෙන්ම අපිට සහතික වෙන්න පුළුවන්. මොකද මමත් මට ඕනම ගැජට් එකක් මිලදී ගන්න එන්න බය නැතුවම මේ Gadget City එකට.